ඥානයත් මගෙන වෙයි පුද්ගලයෙක් නෙමෙයි කියන මේ වචනේ අරගෙන ඒ අනුව කටයුතු කරගෙන ගිහිලා ඉතින් ඒ අධ්‍යයෙන් අධ්‍යයයට යනකොට මම මෙහෙම හිටියා මෙහෙම කළා ආදි වශයෙන් විමර්ශනය කරනවා ඒ ආකාරයෙන් කරනකොට මේ විඥානය මගේ නොවේ කියලා තමයි ඉදිරිය කියනවා නමුත් ඒ හිත මගේ නොවන්නේ කෙසේද කියන ප්‍රශ්නය ආනේ ඒ කියන්නේ මේකයි මේ ගහන්නේ මම මගේ කියන මේ දෘෂ්ටියේ යම්කිසි පුද්ගලයේ ගත්ත අදහසක් තියෙනවා මේ කියන අදහසයි මෙතන මේ මම මගේ කියලා ගන්න මම මෙහෙම කියා මගේ හිත මෙහෙමයි මං ඉස්සර මෙහෙම කළා ආදි වශයෙන් කියන්නේ එතකොට මම මගේ කියන මේ දෘෂ්ටියෙන් කියන කතාවත් එක්කලා බලනකොට මම හිත මගේ නෙමෙයිද මගේ නෙමෙයි වෙන්නේ කොහොමද කියන කම ප්‍රශ්නය අහන්නේ එතන හිත මගේ වෙනවා කියලා කිව්වහම හිත කියන්නේ මගේ කියන්නේ දෙක මොකක්ද දැන් රූපත් මගේ වේදනාත් මගේ සංඥාත් මගේ සංකාරත් මගේ විඤ්ඤාණත් මගේ කිව්වොත් ඒ රූපය හැර වේදනා හැර සංඥා හැර සංකාර හැර විඤ්ඤාණ හැර ඉතුරු මගේ හැදුනේ මොකෙන්ද දැන් ඉරාලේ ප්‍රශ්නේ දැන් රූපත් නම නෙමෙයි වේදනාත් නම නෙමෙයි සංඥාත් නම නෙමෙයි සංකාරත් නම නෙමෙයි විඤ්ඤාණත් නෙමෙයි එතකොට තවත් අපි මගේ ගැන මම ගැන තවත් යමක් කියනවා එද රූප වේදනා සංඥා සංකාර විඥාන වලදී විඥාන හරි කොහොක හරි මගේ වෙන්නේ නැත්තේ මොකද කියලා අහනකොට ඒ මගේ කියන කොටසයි ඇයි කියන්නේ හරිය මොනවද කියන්නේ ඒක මොනවද ඇහෙලි කතියි ඒ රූපයි වේදනායි සංඥායි සංකාරයි විඥානයි හැර ඒවා මගේ කියලා කොහොක හරි ගත්තා නම් ඒ හැර හැදුන මගේ කියන්නේ කවුද ඒ මගේ කියන එක මොකක්ද අන්න ඒකයි දකින්න ඕනේ. එක්තරා වැඩ පිළිවෙලක් හේතුඵල ක්‍රියාවලියක් යනවා. යම් කිසි සත්ව කියන වදනේ පිළිබඳව රූපයන්ට වේදනාව සංඥා සංකාර විඥාන කියන මේ ස්කන්ධයන්ට ඇලුම් කරන නිසා සත්ව කියනවා. ඇලුම් කරන තාක්කල් ඒක අපි ඉක්ම යන්න බැයි. අලි අලි ගොඩනගනකා ඒක සම්බන්ධ කර කර ඉන්න ගමනක් තියෙනවා. මේ එන්නා වූ ගමන තුල ඒ සම්බන්ධතාවය නිසා ඒ සම්බන්ධතාවයෙන් ඉන්නකම් මේ ක්‍රියාකාරීත්වය මම කියන දෘෂ්ටියෙන් තමයි පේන්නේ වැටහෙන්නේ. ඔය ටික අරින්න තමයි මම ඉගෙන කියන්නේ කරුණු නැහැ මොනවා මම ගුණ නැගුණාද කියන්නේ ඔය ටික තමයි කත දුක්තියක් කියන වචන තමයි මම මෙහෙම හිටියා මම මෙහෙම හිටියා දැන් මම මෙහෙමයි කියන වචන ඒ මම කියලා කෙනෙක් නෑ මගේ කියලා කෙනෙක් නෑ මගේ මම කියා දෙයක් නෑ ආදි වශයෙන් කියන වචනේ පෙන්නන මම මේ කියලා ගන්න හරයක් නෑ කියන එකයි මම කියන එක ගුණ නැගින්න හේතුවක් තිබුණේ දැන් යම් කිසි ක්‍රියාකලාපයක් නිසා කියන ප්‍රතිපලය දැන් අපි අහනවා මෙහෙමද වතුර මල කියන එකක් දකින්න යම් කිසි දැන් කොච්චරලා වතුර මල දිහා බලා හිටියද දැන් පැයක් බලාගෙන හිටියා කියලා දැන් අපි හනවා ඔයා පැයක් බලාගෙන ඉඳලා ඉස්සෙල්ලා තත්පරයක් තුල තිබිච්ච වතුර මල දිහා ඊළඟ තත්පරේ බලා හිටියා නේද බැලුව බැල්මර කියන්නේ මේක නෑ මේ පැයක් බලා හිටිය එක වතුර මල දිහා දැන් වතුර මල ගොඩ නැගුණේ කොහොමද ඇයි පිය ගහන මොහොතක් තරම් සුළු වේලාවකදී අර චූටි කටකින් එන සීනි වතුර බින්දුව වේගෙන් පීඩනය නිසා උඩට ඇදලා අහකට ගියා ඒ වැලනෝකදී යෝගර සම්බන්ධ වෙවි හේතු වශයෙන් ගොඩනැගිලාකි තව තව වතුර බින්දු යම් ශාරීරික ඇදී ඇදී හකට යනවා ඔය ක්‍රියාදාමයේ පේනවා පවතින දෙයක් වාගේ පවතින දෙයක් වාගේ පේන නිසා ඒකේ තියෙනවා යම් කිසි වතුර මල කියන එකක් අපි දැක්කා කියලා දැන් වතුර මල කියන එක හැදෙනකොට වතුර මල කියන කතාවක් තියෙන්නේ තිබිච්ච වතුරක් ඉතිලා තිබෙන්නේ නැහැ සත්වරයක් ඉතිලා තිබිච්ච වතුර මල දැකි සත්වරේ දිශාවට තිබිච්ච හේතු බලන ඊළඟ සත්වරේ වතුර මලක් දකින්ද ඊළඟව සත්වයේ ගලන වතුර වලින් ඕනේ. නෑ ඉස්සෙල්ලා වතුර එකට සම්බන්ධ නෑ. නමුත් මේ අපිට වැලනකදී පේන්නේ එක ආකාරව යන පේන මායා දර්ශනේ හැයි. මෙන්න මේ මායා දර්ශනේ තමයි මම මගේ කියන වචන අපි කියන්නේ. මම කියන වචනේ ගන්න. මම කියන වචනේ කියන එක ස්ථිර මමිකුයි නෑ. අර මායා දර්ශනේ තේනවා මම කියන තියෙන තියෙන බව. මොකද හේතුව අර එක දිගට යන වැලනකදී කර්මද හේතුඵල පරම්පරාවක් තියෙනවා. ඒ හේතුඵල පරම්පරාව එකිනෙක සම්බන්ධයි. දන් වැලේ පුරුකෙන් පුරුක සම්බන්ධයක් තියෙනවා. පුරුකෙන් පුරුක තියෙන සම්බන්ධයනේ පළවෙනි පුරුක දෙවෙනි පුරුක නෙමෙයි. දෙවෙනි පුරුක තුන්වෙනි පුරුක නෙමෙයි. තුන්වෙනි පුරුක හතරවෙනි පුරුක නෙමෙයි. හැබැයි මේ පුරුකට පුරුක ඇබිනීම නිසා එක පුරුකක් හොල්ලනකොට අනිත් පුරුක කොහොම හෙල්ලියන්නේ. එක පුරුකකට කරන්ට් එක දුන්නොත් එහෙම විදුලිය දුන්නොත් පුරුකෙන් පුරුක තියෙන සම්බන්ධය කෙලවලට යනකම් විදුලි දහරාවක් ගමන් කරනවා. මෙන්න මේ වගේ අපි කෙලවල පුරුකක් වශයෙන් ඉන්න මේ අවස්ථාවේදී අපි යම් කිසි සිටිවිල්ලක් නගෙනකොට ඒ සිටිවිලි ධාරාවේ සම්බන්ධය පුරුකට පුරුක සම්බන්ධ වෙන අද්භවකා සමානයි. ඒකින් එකට සම්බන්ධයක් එනවා. මේ සම්බන්ධ නිසා පේනවා මෙහෙම දෙයක් වෙලා කියලා. ඔන්න මේ සෑහෙන දේනකොට අපි බැදීම නිසා මම කියන දෘෂ්ටියෙන් එක අපි
Winyana hada kan hidu al neti guna, winyana itu faliat teteri ingat neti guna, jam mama naya kira hitan winyana ati, saman dimu, yang kau ya ramu, suka barang paraba kiam hidu ki gorna guna, ini hidu yang terkena natar guna, ingat suka barang paraba gorna gini, wesna barang pura khadilah itu bici hidu yang terkena natar guna, ingat wesna gorna gini itu, sanya gorna gini bici hidu yang terkena natar guna, ingat sanya gorna gini itu nanti. Sangkar gunanya kebun itu natural nang ini hari sangkar gunanya gini tetapna. Winyana gunanya kebun itu natural guna nang hidup lagi ini sah ini hari winyana kali gunanya gini tetapna. Jam mama kena katakan mungkin. Kau jadi nama. Oleh kriya kari itu sampin dan ini cuma maya akari itu mama kita berhenti hati lagi ini winyana gunanya kan kan itu ini katakan. Ini winyana hidup pada apa sih mau gunanya gini. Gunanya gini winyana itu hati itu anak itu wartawan si krimi hati aku tiye. Ini boleh lagi, na? Winyana tekan hamban itu tahu. Namun tadi ke winyana hidup valiak bisa. Mohotak mohotak kasa boleh lagi na hidup valiak pasi ini velak hidup velak ke valak velak bisa. Ini winyana hidup na taruh bicara sampai orang ini hari winyana boleh lagi na. Ina winyana boleh lagi na taruh hiti yang kiri kini lagi buat eh mungkin kita na. Tahu kini kita mama kira kini kita lah na. Ina mama kira ti ini mungkin tu. Tuhan wajibnya hanya sangkar winyana kini orang hidup velak sama mama kira ti. Orang ini hari mama kira lah na. Nah, dekatnya juga masih bina tu, tapi Maya orang ni sahi. Ia mana mama kian berhenti aja bul. Ini mama ikut ni aja buat. Hei tu, elak ni aja laki bini ni. Hei tu, balik ni aja. Di kedam ni no. Ini sahi, samban tu sahwi dia ni sah. Ati ti ti ni, wajib dia balik. Lokom kian lepula, mama kala, mama mih mih kala, mama mih mih dia. Ini mukian lepula. Hebat, ini kian ni. Ini sah aku itu. Ikut fitnuan pe, budupian anu hasil lah. Yang rupe kian panuan ni, panuan yang kebalu rupe aja. Yang wajahnya apa sih, yang sanjanya apa sih, yang sangkari sih, yang winyani sih, panawan ni panawan yang hebat tu, wajahnya apa, sanjanya apa, sangkari apa, winyani apa, net. Ini aku punya panawan, aku bawa. Rupa ni rosak la, wajahnya ni rosak la, sanjanya ni rosak la, sangkari ni rosak la, winyani ni rosak la, kira kira la. Sama mama ni rosak la, kita sahwe kacau la. Ini mama kita sahwe kacau dia, na mama ni rosak la, kita sahwe kacau kira kira ni. Kira kira lihat ini. Pan, rupa wajah, hanya sangkar ini. Saya kan niroda kali ini. Ina hidup balik ini niroda kelala mami dah. Tahu niroda kelala mami kita mana itu? Nah, oleh hidup balik parang parah, maya tu sendiri mama kira kini ke thora katana. Mama kira kini ne, kian ni mukjizat kira tang. Nada kira mama kira kini ne, kini nasi tu terus terus nasi tu cuci dewa. Ucuy tu cuci dewa. Mama kira kian ni mukat tu kira kira kerang tu. Atyanu ikan sih, kini atyanu ikan sih. Kata kita ane mahasi, mi anta tu ke nubah. Mahasiya tu ni niwa naubu itu kelala. Itu na yasa hal sih. Na mad dia muka. Mama kira kian hidup balap orang pura. Ikan darat ini maya ada hal tetapi mama kian. Ani kah dah tergantung. Dia muka tamai tar sih sih. Ayo kian sih. Kan dia darah ini gatal ni dia mati atar leh. Oh. Dia atar leh na gatal tu leh dia. Gatal darah ini. Gatal dia mih mai. Gatal ini hitai kira dekat tu leh atar leh na halal kan dia muka. Dia mih අධ්‍යක ගහනවා අධ්‍යක තියෙන අපුරි ගහනවා අධ්‍යක නිසා අපුරි හඳ වෙනවා අධ්‍යක විනායි අපුරි හඳ වෙනයි දැන් අධ්‍යක විනායි අධ්‍යක නොවන අපුරි හඳ වෙන උනාද අධ්‍යක නිසා නේද අපුරි හඳ ලැබුණු ඒක අධ්‍යක අහකල තියෙන අපුරි හඳක් තියනවාද යා නෑ නේද එනම් මේ රූප පරිවර්තනයේ වෙනකොට මාසුලේ ගතක නෙවෙයි මේ දැනෙන්නේ ඒ මොහොතේ ගොඩනගන්නා රූපයක් තියෙනවා ඒ රූප පරම්පරාවක් මොහොතක් ගන්න ගොඩනගනවා
ගොඩනගෙන ගොඩනගෙන මොහොතක් ගානේ ඒ මොහොතේදී යම්කිසි අරමුණක් ආවොත් ඒ ගොඩනගු පිළිගෙන ගෝචර වෙනවා. ඊළඟ මොහොතේදී ගෝචර ගන්න නැවත කර්මජ බලයෙන් රූප ගොඩනගන්න ඕන. නැත්නම් කර්මජ වශයෙන් ගොඩනගෙන රූප රැයන අනාදීය පටන්ගෙන එකිනෙකට ගොඩනගාගෙන එනවා. විවිධ යනෝටි යලි යලි ගොඩනගන. මෙන්න මේ ක්‍රියාවලිය නිසා මේ මත්ලේක ඇතුළු කරගෙන ගොඩනගිලා. මේක මලකට පත් වෙනවා. අර ගොඩනැගි නැති යන රැයනම යනවා. Ya, hakilah beri susah makai gini. Susah makai bang, dia kan gini nyana ini. Ini hari. Ada yang ada gatai di balan nih, gatai di nyana ini. Ini hari, maki dia kaya gani maaf dia. Yang hidangnya kemih apa dia? Yang kiri bunga lihat nih. Nih, widuru yang hadapu yang kiri widihnya ke manusia rupiah kaya turut. Ayo manusia ini tinggal kan. Dan abis tapi ini widuru tuh ini. Dan widuru yang ahak punah lepas siap dia. Abi tahu ke mana itu? Abi yang biduru kuhering agak tinggi lagi, hak ini nampal. Yang biduru, api biduru logo orang hadu biru fakta ketiara. Abi fakta ini nampal. Ini tapi yang biru mana biduru logo hadu biru. Yang biduru logo ni siapa lagi? Yang abis tahu ke biduru oling hadu aku yang kiti dia ker, meti ena yang kiti dia ker, silinder dia. Yang tu, abis oh kat mana tinggal kan? Abis biduru tuling abis yang biru mana logo? Galu, ini pasti api wisu ini mahak wisu. Siapa ni? Aku guna itu pasti api lokal beri saja kalau wisu itu, siling itu beri saja ni. Jangan itu api galu waktu ini. Istilah beri lagi ni wisu siling beri itu. Jangan, mana pasalnya tu bukan mana itu buat gatap, itu buat gatap itu buat mangani, itu buat minyak mangani. Oh. Itu buat minyak kurang sikit orang sikit siap mangani. Oh. Itu buat ni. Sita, eh minyan tu lo tiap minyan mana? Jauh gatat gatat minyan mana? Minyan gatat minyan mana? Sita minyan tu lo tiap minyan mana? Jauh gatat sisa mana? Mana ni? Ani itu nama dia ni. Mama mama baby mama noy bikin ani antar dekam. Ini antar dekam yang tahap ti dorang dekam. Mama baby mama සංඛාර වශයෙන් ගන්නකොට සංඛාර කියලා කියන්නේ යම් කිදීදී අපි හිතෙන් කයින් වදිනේ කරන දේවල්. එතකොට සිතිවිලි හිතන ඒවා මනෝ සංඛාර. එතකොට යන සිත මනෝදනේ ලයිතින්නේ. හිතයි දින විඥානවල. සංඛාර විනයි විඥාන වෙන. එතකොට මේ විඥාන තුනම වැඩ කරනින්ද සිතා වෙනම දෙකින් වාදයක් නැහැ. නෑ නෑ විඥාන කියන එක හැදෙන්නේ ගොඩනැගි නැගි එන එකක් නේ. විඥානයත් හේතුඵලයක්. Jangan sikta kriyatma kini minyan tuli sikta sikta sikta. Jangan api hita kira kini chaita sikta kriyatma kini chitta tekkala. Jangan api hita vidi kira kini chaita sikta. Tepunan? Chaita sikta kriyatma kini hita tekkala, vinyana tekkala. Vinyana kini kahada garam kini hita. Hita maan. Itakota minyan tuli kriyatma kini hita amutta ke, venama amutta ke nai kini kama chani bhaji nini sana. Hita kini ka sakatshu ini mohotat gaani hetu palayak vati. Hita hata ke ni wadi hetu yantaran yantaran hita kira kan tau guna gini ne. Jadi hita kira sadat di ke diak nolena se diak kira kira gatot tama hita na mama kira kira. Aku lah hita kira kira. Nah vinyana tu lah mama kira ma tu lah vinyana kira. Ma vinyana kira vinyana mama kira. Minne me ya karin jutti hata la kira vinyana yang urkara kira. Takkai jutti vishara vidyana kira inni hena. Hita kira ni hika main. Amut kira kira nimi. Hita kira ni jang. Waktu yang kaya teh kaya dia tu, waktu yang benar teh benar. Jadi waktu yang ahak kalau teh benar tu buat. Teh kaya ni waktu yang kahak kalau misalnya jenis ni, ada waktu yang ni dia kiri tu. Minyak lagi hitai vinyana kaya ni kahak kalau ni ha vinyana kiri. Dekat ni kalau sama. Vinyana kaya ni hitai mai. Kahak kalau ni manusia jahit sih kaya ni kahak kalau manusia kalau vinyana kiri. Hitai kaya ni mohon takkan ni boleh naik ni kalau. Dekat ni ada vinyana hari tu le, kalau kerana itu buat ni. Ani kaya kaya. Eh, tarawih nak kau cakui nyanyi agud nak kira, anjir ada naik. Kan tarawih nak kau tiada kau tu nyanyi. Nasi tarawih nak kau, dia mungkin ganda nyanyi.
ගාන විඥානය. දිවට අරමුණක් ආව රස විඥානය. කයට අරමුණක් ආව පොට්ටබ්බ විඥානය. මනසට අරමුණක් ආව ධර්ම විඥානය. ඒ මනෝ විඥානය. ඉතින් විඥාන කියන්නේ අරමුණක් එදීන හැටියට ගොඩ වෙන කෙනෙක් එකක් විතරයි. සදාත්මික පවතින විඥානය කාටවත් නැහැ. ඒක හේතුඵලය. දැන් රූපෙන්තරෝ වේදනාවෙන්තරෝ සංඥාවෙන්තරෝ සංකාරයෙන්තරෝ විඥානික ගමනක් හෝ හිටීමක් හෝ වැඩිවීමක් හෝ දෙතියක් හෝ නොකිය. දැන් රූපයක් තියෙන්න ඕනේ. විඥානික. ඒක අනිදස්සන අපරිගන් ධම්මායත පරියාපන රූපං කියලා. ඇහැට නොපෙනෙන. අනිකට ගෝචර නොවෙන. අතිසිම් රූපයක් කියලා හිත පවතින. ඒකත් එක සම්බන්ධ වෙනවා. ඒ කාර්මවල වශයෙන් කුල්ලාගෙන. මේ කාර්මවල වශයෙන් දෛත ක්‍රින එක නතර වුණොත් අවිද්‍යාව දුරු කරලා කෙලවර කරලා. ගොඩනගෙන ශක්තිය නතර වෙනවා. නතරුත් දෙයින් හරි ගොඩ නැගීම ඉවරයි. ඒ විනි හරි හතුන් වහන්සේ. ඒ මෙහා කාටවත් එක වෙන්නේ නැහැ. එතකන් වෙන්නේ ඒ මොහොතේ ගොඩ නැගී නැගී විද්‍යාමාන වෙන්නේ. ඒ විද්‍යාමාන වෙන නිසා මේකට අතීත අනාගත වර්තමාන අර උන් කියනවා. ගැඹුරු ටිකක් නැවත නැවත හිතනකොට හරියට. දවසේ දේශනා විලා ඉවරයි. මෙන්න මේ මෙත් භාවනාව වඩලා බලන්න මේක හරි වැදගත් වෙයි. මම බලන්න වෙලාවක් නැහැ. ලියාගන්න ලියාගෙන බලන්න බලන්න මේක ප්‍රතිඵල බලා ගන්න. මොකද ආර්ය මෛත්‍රී භාවනාව සියලු සත්‍යෝ අලෝභ විත්වා අද්වේෂ විත්වා අමෝහ විත්වා නිවන් දකිත්වා. ඔක වල්ලා බලන්න වෙනසක්. සියලු සත්‍යෝ අලෝභ විත්වා අද්වේෂ විත්වා අමෝහ විත්වා නිවන් දකිත්වා. පැයක් හමාරක් වල්ලා බලන්න තමන්ගේ ශරීරයේට විශාල විදහසක් එක්කලා විශාල සාහනයක් එක්කලා වෙනසක් ඉඳ පටන් ගනි ආපුහම දැනගන්න ප්‍රතිපල. සියලු සත්‍යය අලෝභ විත්වා ආදේශ විත්වා අමෝහ විත්වා නිවන් දකිත්වා. ධර්මස්ථානයක් වශයෙන් වල්ල වල්ල බලන්න. හෙටි ධර්මස්ථාන වලට විශාල බලයක් තියෙනවා. ඉතින් පදහතක් දෙන්නේ යාගෙන ඈ කොහේ විදියට මොකට වලනවා. හෙටි ධර්මස්ථානයක් ඒ සාරාංශය ඔක්කොම ඔකේ තියෙනවා. ධර්මස්ථාන වලම ලේසි කෙටි. සියලු සත්‍යය අලෝභ විත්වා ආදේශ විත්වා අමෝහ විත්වා නිවන් දකිත්වා. ඔක වලාගෙන වලාගෙන යන්න වෙනසක් අපි ඔබේ සම්පූර්ණ කෙටි වුණාට විශාල සාරාංශයක් ලැබෙලා තියෙනවා. අද දවසේදී අපිට ධර්ම සාකච්ඡා දෙකක් තියෙන වෙලාව අවසානයි. නැවතත් ඉදිරි අවස්ථාවේදී අවස්ථාව ලැබෙන හැටි කටයුතු කරමු. සෑම පිළිවෙලෙන් යාපනා කරමු.